බේස් එක සම්පූර්ණයෙන්ම පේන්ට් කරගෙන ඉවර කරලායි තියෙන්නේ. මට ඊළඟට කරන්න තියෙන්නේ මේක සම්පූර්ණයෙන්ම අන්ටේප් කරලා මේක ඇසෙම්බල් කරගන්න එක. අපි මේක අන්ටේප් කරගන්න කොහොමද කියලා බලලා අපි මේක ඇසෙම්බල් කරගමු. මාරම සීතල දවසක් -50 අවුරුද්දේ සීතලම දවස. අපි හීටර්ස් දාලා හීටර්ස් ළඟ හිටියත් ඔයාලට පේනවා ඇති අපේ කටින් දුම් දානවා. ඒ නිසා අපි මේක ටක් ගාලා ඩිස්ඇසෙම්බල්, අන්බෑග් කරගෙන ඇසෙම්බල් කරගමු. ඊට පස්සේ අපි මොකද කරන්නේ කියලා බලමු. දැන් මේක හෙඩ්ලයිට් එකක් දාගෙන, බම්පර් එකේ රිටේනර් එකක් දාගෙන, බම්පර් එක දාන්නයි ලෑස්ති වෙන්නේ. අපි තව මේකේ කාර් එක සම්පූර්ණයෙන්ම අන්බෑග් කරගත්තා. මගේ යාළුවා මෙතන බම්පර් එක ලෑස්ති කරගන්නවා කාර් එකට ඉන්ස්ටෝල් කරන්න. අපි බම්පර් එකත් ඉන්ස්ටෝල් කරගෙන වාහනේ ෆයිනල් ප්‍රොඩක්ට් එක බෆ් කරලා ඔයාලට පෙන්නන්න. අපි වැඩි කතා කර කර ඉන්නේ නැතුව මේ වැඩේ ඉක්මනට ඉවර කරගමු. අපි ලොකු ටයිම් ක්‍රන්ච් එකක ඉන්නේ, අනෙක් එක ගොඩක් සීතලයි. ඒ නිසා අපි මේක ටක් ගාලා ඉවරයක් කරගෙන එතනින් එහාට කතා කරමු. අපි දැන් මේ Prius එක සම්පූර්ණයෙන්ම සියයට සීයක් කම්ප්ලීට් කරලා ඉවරයි. අපි මේ කාර් එක වොෂ් කරලා, වැක්ස් කරලා, ඔක්කොම කරලා කස්ටමර්ට හෑන්ඩ් ඕවර් කරන්න ඇවිල්ලා තියෙන්නේ. මේ Prius build එක මෙතනින් ඉවර කරනවා. ඉක්මන් one day video එකක් අපිට දවස් දෙක තුනක් ගියා වැඩේ කරන්න. මොකද අපිට පේන්ට් කෝට්ස් අතර තව අනිත් බිල්ඩ්ස් අතර ටයිම් එකක් තියෙන්න ඕන නිසා. ඒ ඇරෙන්න මේ බිල්ඩ් එක සියයට සීයක් සම්පූර්ණයෙන්ම ඉවරයි. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. ඊළඟ වීඩියෝ එක, සමහරක් විට ටිකක් වෙනස් වීඩියෝ එකක් වෙන්නත් ඉඩ තියෙනවා. අපි මේ වීඩියෝ එක මෙතනින් නවත්තමු. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. මතක ඇතුව චැනල් එක ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, පල්ලෙහා තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න, මාව Instagram එකේ ෆලෝ කරන්න, ස්නීක් පීක්ස් තියෙනවා. අපි අනිවාර්යයෙන්ම ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. අපි එහෙනම් අදට නවතිනවා.